Xiaomi සමගම 2020 අප්‍රේල් 27 වෙනිදා වෙනකොට එයාලගේ අලුත්ම MIUI version එක වෙන MIUI 12 version එක රිලීස් කරා. ඉතින් මේකත් එක්කම ගොඩක් වෙලාවට MIUI එකට ආස කරන ඒ වගේම MI ෆෝන් පාවිච්චි කරන ගොඩක් කට්ටිය බලාපොරොත්තු වෙමින් හිටියා. ගොඩක් ඉක්මනින් තමන්ගේ ෆෝන් එකට මේ MIUI 12 කියන version එක දාගන්න. කොහොම වුණත් තාමත් දැන් මාස ගානක් ගත වෙලා තිනවා. තාමත් මේ ගොඩක් ඩිවයිස් වලට MIUI 12 අප්ඩේට් එක ආවේ නැහැ. ඉතින් ගොඩක් අය හොයනවා MIUI 12 අප්ඩේට් එක තමන්ගේ ෆෝන් එකට ලැබෙනවද? ඒ වගේම මේ MIUI 12 එකේ තියෙන වැඩ කැලි මොනවාද? ඒ වගේම MIUI 12 version එක ඔයාගේ ෆෝන් එකට ලැබෙන්නේ කවද්ද කියලා. ඉතින් මේ හැම දෙයකටම අද වීඩියෝ වලට උත්තර ලැබෙනවා. එහෙනම් අපි වැඩි කතා කරන්නකෝ යමු වීඩියෝ එකට. ගිහිල්ලා බලමු ඔයාගේ ෆෝන් එකට MIUI අප්ඩේට් එක ලැබෙන්නේ කවද්ද? ඔයාගේ ෆෝන් එකට අනිවාර්යයෙන්ම MIUI අප්ඩේට් එක ලැබෙනවද කියලා. ඉතින් ගොඩක් දෙනා මේ MIUI 12 අප්ඩේට් එක තමන්ගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ගොඩක්ම මහන්සි වෙනවා. ඉතින් මේකට හේතු කීපයක්ම තියෙනවා. මේකේ තියෙනවා ගොඩක් අලුත්ම ෆීචර්ස් ඒ වගේම ගොඩක්ම Apple ෆෝන් වල ඒ ආකෘතියට software වල ඒ කියන්නේ notification panel ඒ වගේ ගොඩක් දේවල් ටිකක් සමාන විදිහට තමයි මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙන්නේ MIUI 12 එක. ඉතින් මේ හේතුවෙන් ඒ වගේම තවත් ගොඩක් තියෙනවා පහසුකම් AI call ඒ වගේම super wallpaper ඒ වගේ ගොඩක්ම අලුත් පහසුකම් තියෙනවා. ඉතින් මේවට ගොඩක් කට්ටිය කැමති වෙලා තියෙනවා. ඒ හින්දා තමයි ගොඩක් අය මේ විදිහට MIUI 12 එක තමන්ගේ ෆෝන් එකට දාගන්න උත්සාහ කරන්නේ. ඉතින් MI 12 වල තියෙන අලුත් වැඩ කැලි ගැන මම මේ වීඩියෝ එකේ කතා කරන්නේ නැහැ. ඉතින් ඔයාලට SL Photo Tutorial channel එකේ නලින් අයියා කරලා තියෙන හොඳ වීඩියෝ එකක් MIUI 12 එකේ වැඩ කැලි ගැන. ඉතින් ඒකත් බලන්න පුළුවන් ඔයාලට මේ වීඩියෝ එක අන්තිමේ. මම වීඩියෝ එකේ අන්තිමේ description එකේ දාන්නම් මේ නලින් අයියාගේ වීඩියෝ එකේ link එක. ඒකට ඔයාලට එතනින් ගිහිල්ලා බලන්න පුළුවන් මේ MIUI 12 එකේ තියෙන අලුත් වැඩ කැලි මොනවද කියලා. ඉතින් මම මේ වීඩියෝ එකේ කියන්න උත්සාහ කරන්නේ ඔයාගේ ෆෝන් එකට MIUI අප්ඩේට් එක ලැබෙනවද? ඒ ලැබෙන්නේ කවද්ද කියලා. එහෙනම් අපි බලමු මේ ෆෝන් ලිස්ට් එක මොකද්ද? ඒ වගේම ඔයාගේ ෆෝන් එකට ලැබෙන දවස කවද්ද කියලා. පළවෙනි කාණ්ඩය යටතේ තියෙන මෙන්න මේ ෆෝන් වලට නම් ලියාපදිංචි වෙලා හිටියනම් බීටා ටෙස්ටිං වලට දැනටමත් බීටා version එක ලැබිලා තමයි තියෙන්නේ. අපි බලමු මොන වගේ ෆෝන්ද කියලා. ඉතින් මුලින්ම තියෙනවා Xiaomi Mi 10 Pro කියන ෆෝන් එක. ඊට පස්සේ තියෙනවා Xiaomi Mi 10 ෆෝන් එක. ඒ වගේම Xiaomi Mi 10 Youth Edition කියලා ෆෝන් එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා Xiaomi Mi 9 Pro කියලා ෆෝන් එකක්. ඊට පස්සේ තියෙනවා Redmi K30 Pro ෆෝන් එක, Redmi K30 Pro ෆෝන් එක, Redmi K20 Pro කියන ෆෝන් එක, ඒ වගේම Redmi K20 කියන ෆෝන් එක. ඉතින් මෙන්න මේ ෆෝන් ටික තමයි පළවෙනි කණ්ඩිය යටතේ තියෙන්නේ. ඉතින් මේ ෆෝන් වලට අනිවාර්යයෙන්ම බීටා version එකේ MIUI 12 එක මේ වෙනකොට ලැබිලා තියෙන්න ඕන ලියාපදිංචි වෙලා හිටියනම්. හරි. මේ Xiaomi ෆෝන් වල සෙට් එකේ දෙවෙනි කණ්ඩිය යටතේ තියෙනවා මෙන්න මේ ෆෝන් ටික. ඉතින් අපි බලමු මොනවද කියලා. Xiaomi Mi Mix 3 කියන ෆෝන් එක තියෙනවා උඩින්ම. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් Xiaomi Mi Mix 25 කියලා ෆෝන් එක. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් Xiaomi Mi Mix 8 කියලා ෆෝන් එක. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් Xiaomi Mi Explore Edition කියලා ෆෝන් එකක් තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් බලා ගන්න Xiaomi Mi 9SE කියලා ෆෝන් එකක්. ඉතින් මේ එක එක නම් අපිට ලංකාවේ පුරුදු නැති වුණාට මේවා ග්ලෝබල් එක එක රටවල් වලට දෙන ෆෝන් වල නම් සමහර වෙලාවට වෙනස් වෙනවා. සමහර විට අපි දන්නම නම් වෙන්න පුළුවන් මේවා. හැබැයි එක එක රටවල් වලට නිකුත් කරද්දී ඒගොල්ලෝ ආපහු රීබ්‍රෑන්ඩ් කරනවා මේ ප්‍රොඩක්ට්. ඉතින් අපිට ඊළඟට බලන්න Redmi Note 8 Pro එකක් තියෙනවා. මෙන්න මේ දෙවෙනි කාණ්ඩය යටතේ. ඉතින් අපිට මේක ගොඩක් පුරුදු ෆෝන් මොඩල් නේම් එකක්. ඉතින් ඊට පස්සේ අපිට තියෙනවා Redmi Note 7 ෆෝන් එක. ඒ වගේම Redmi Note 7 Pro ෆෝන් එක. ඒ වගේම MICC 9 කියලා ෆෝන් එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා MICC 9 Pro කියලා ෆෝන් එක. ඉතින් මෙන්න මේ ටික තමයි අපිට පුළුවන් වෙන්නේ බලා ගන්න දෙවෙනි කාණ්ඩය යටතේ
ඉතින් මේ ෆෝන් වලට අනිවාර්යයෙන්ම MIUI 12 version එක ඔරිජිනල් version එක ලැබෙනවා කියලා තමයි Xiaomi සමගම සඳහන් කරලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේ ෆෝන් වල අපිට ගොඩක්ම වැදගත් කාණ්ඩය තමයි මෙන්න මේ තුන්වෙනි කාණ්ඩය. මොකද ලංකාවේ ගොඩක් අය පාවිච්චි කරන බජට් කාණ්ඩයේ ගොඩක් ෆෝන් මේ කාණ්ඩය තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් අපි බලමු අපි කැමති අපි පාවිච්චි කරන ෆෝන් එකක් මේ ලිස්ට් එකේ තියෙනවද කියලා. මේ තුන්වෙනි කාණ්ඩය. ඉතින් මේ තුන්වෙනි කාණ්ඩේ මුලින්ම තියෙන්නේ Mi Mix 2 කියන ෆෝන් එක. ඒ වගේම Xiaomi Mi Note 3 කියන ෆෝන් එක තියෙනවා. ඊට පස්සේ තියෙනවා Xiaomi Mi Max 3 කියන ෆෝන් එක. ඊටත් පස්සේ අපිට බලන්න පුළුවන් Xiaomi Mi 8 SE කියලා ෆෝන් එකක් තියෙනවා. ඊට පස්සේ Xiaomi Mi 8 Youth Edition කියලා ෆෝන් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඊටත් පස්සේ අපිට බලන්න පුළුවන් Xiaomi Mi Mix 2 කියලා ෆෝන් එකක්. හරි මෙන්න ඊළඟ ෆෝන් එක තමයි අපි හැමෝම හොයන ඒ වගේම පාවිච්චි කරන Redmi Note 8 ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එකට අනිවාර්යයෙන්ම MIUI 12 version එක ලැබෙනවා. ඊට පස්සේ ටිකක් පරණ Redmi 6 කියලා ෆෝන් එකක් තියෙනවා. ඊට පස්සේ Redmi 6A කියලා ෆෝන් එකක් තියෙනවා. ඊට පස්සේ Redmi 6 Pro කියන ෆෝන් එක තියෙනවා. හරි ඉතින් තව ෆෝන් නැද්ද? ඒ වගේම අපේ Redmi 8 ෆෝන් එක නැද්ද මේ ලිස්ට් එකේ කියලා ඔයාලා හොයන්න පුළුවන්. අනිවාර්යයෙන්ම තියෙනවා Redmi 8 ෆෝන් එක තියෙනවා. ඊට පස්සේ Redmi 8A ෆෝන් එක තියෙනවා. ඊට පස්සේ Redmi 7 ෆෝන් එක තියෙනවා. Redmi 7A ෆෝන් එක තියෙනවා. ඊට පස්සේ Redmi Note 5 කියන ෆෝන් එක තියෙනවා. ටිකක් පරණ ෆෝන් එකක්. හැබැයි මේකටත් MIUI 12 අප්ඩේට් එක දෙනවා. ඊට අමතරව MI CC9E කියලා ෆෝන් එකක් තියෙනවා. Redmi S2 කියලා ෆෝන් එකක් තියෙනවා. ඊට අමතරව Redmi Note 9 Pro, Redmi Note 9 Pro Max කියන ෆෝන් දෙකත් මේ අතර තියෙනවා. ඉතින් මෙන්න මේ ෆෝන් සෙට් එක තමයි තුන්වෙනි කාණ්ඩයේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. මේ ෆෝන් වලට අනිවාර්යයෙන්ම MIUI 12 latest අප්ඩේට් එක අනිවාර්යයෙන්ම දෙනවා කියලා තමයි Xiaomi සමගම සඳහන් කරන්නේ. සමහර විට ඔයාගේ ෆෝන් මොඩල් එක මේ ලිස්ට් එකේ නැතුව ඇති. ඉතින් ඒ ගැන වැඩි දුක් වෙන්න එපා. මොකද සමහර විට මේ ලිස්ට් එක අප්ඩේට් වෙන්න පුළුවන්. මේකේ දැනට තියෙන ෆෝන් අයින් වෙන්න පුළුවන්. සමහර විට මේකට අලුතෙන් ෆෝන් එකතු වෙන්න පුළුවන්. ඒ හින්දා ඔයාලා වැඩි ඒ ගැන හිතන්න එපා. මොකද මේක වෙනස් වෙන්න පුළුවන් හින්දා. හරි ඊළඟට ඔයාලට එන ප්‍රශ්නේ තමයි දැන් කවද්ද මේ අප්ඩේට් එක ඔයාලට ලැබෙන්නේ? ඉතින් මෙන්න මේක ටිකක් සංකීර්ණ ප්‍රශ්නයක්. මොකද මේක නිශ්චිතව කියන්න බෑ කවදා මේක දෙනවද කියලා. මොකද බීටා ටෙස්ටිං ඉවර වුණාම තමයි මේක හරියටම එළියට දාන්නේ. මොකද බීටා ටෙස්ටිං වලදී කරන්නේ මේ MIUI 12 version එකේ අත්හදා සංස්කරණය තමයි මේ බීටා version එක කියන්නේ. ඉතින් මේක අපේ ෆෝන් වලට රෙජිස්ටර් වුණ කට්ටියට දෙනවා. එතකොට එයාලා එක්ස්පීරියන්ස් එක අරගෙන ඒකේ මොනවාද අඩුපාඩු තියෙන්නේ, මොන වගේ දෝෂද MIUI 12 එකේ තියෙන්නේ කියලා රිපෝට් කරනවා Xiaomi සමගට. ඉතින් එයාලා ඊට පස්සේ ඒක අලුත් වැඩියා කරලා ඒකට හරියන පැචස් දාලා ඒ වගේ software පැත්තෙන් develop කරලා තමයි stable MIUI 12 original version එක release කරන්නේ. ඉතින් මේකට සාමාන්‍යයෙන් එක එක විදියට කාලය ගත වෙන්න පුළුවන්. ඒ හින්දා හරියට දිනයක් නිකුත් කරලා නැහැ මේගොල්ලෝ. හැබැයි කියලා තියෙන විදියට මේ මාසේ අන්තිම සතියේ වගේ මේ MIUI 12 එක ඔයාගේ ෆෝන් එකට නිකුත් කරනවා කියලා තමයි අපිට දැනගන්න ලැබිලා තියෙන්නේ. හැබැයි ඔයාලා මේ වෙනකොට ප්‍රවෘත්තියෙන් බලනවා නම් ඉන්දියානු සහ චීන අර්බුදයක් තියෙනවා. ඉතින් මේකෙදී ගොඩක් චීන ප්‍රොඩක්ට්ස් එක ගන්නවා ඉන්දියානු. ඉතින් මෙන්න මේ හේතුව හින්දා මේ MIUI 12 අප්ඩේට් එක රිලීස් වෙන්න පරක්කු වේද කියලා කියන්න බෑ. මේක මගේ මතයක් විතරයි. ඉතින් මේක සමහර විට වෙනස් වෙන්න පුළුවන්. මේක අදාළව නැති වෙන්නත් පුළුවන්. සමහර විට මම හිතන විදිහට MIUI 12 version එකේ බීටා ටෙස්ටිං එකත් ටිකක් පරක්කු වෙයි. හැබැයි මම දැක්ක පහුගිය දවස්වල ගොඩක් වෙබ්සයිට් වල තියෙනවා බීටා වලට රෙජිස්ටර් වෙන්න කියලා අලුත් ෆෝන් වලට. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. සමහර විට මේ ඉන්දියානු චීන ප්‍රශ්නේ හින්දා පොඩක් පරක්කු වෙන්න පුළුවන්. හැබැයි ඒක අදාළම නැති වෙන්න පුළුවන්. හරි ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති. ඔයාලා හොයපු දේ
සමහර විට දැනගන්න නැති, සමහර විට නොදන්න දේවල් දැනගන්න නැති, සමහර විට ඔයා මේ දේවල් ඔක්කොම දැනගෙන ඉන්නත් පුළුවන්. ඉතින් මම කියපු දේවල් වලට වැඩි අලුත් දේවල් ඔයාලා සමහරට දන්න වෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන් මෙහෙමනම් කමෙන්ට් එකක් දාන්න පල්ලෙයින්. එතකොට පුළුවන් අනිත් අයටත් ඒ ගැන දැනගන්න. අදට මේ වීඩියෝ එක මම මේ විදිහට නතර කරනවා. මගේ නම ලසිත, මේ SL Gadget Man YouTube channel එක. අපි තවත් වීඩියෝ එකකින්